මැද මහනුවර හරිය දැන් අපි ඉන්නේ. අපි දැන් මයංගන පාරේ යන ගමන් ඉන්නේ. දැන් නුවර ටවුන් එක රස්නේ නිසා එච්චර සීසල් නැති වෙයි කියලා. ඒත් මාරම සීසලක් තියෙනවා. අර කඳු ටික වැහිලා තින්නේ මම නම් කියන්නේ ඔයාලා අනිවාර්යෙන් එන්න ඕන තැනක් මෙතන ඇවිල්ලා. ටෙන්ට් එක ගලවලා සෙට් එක. වෙල්කම් බැක් ගයිස්. ඉතින් අපි අද යනවා කැම්පින් කරන්න වැවතැන්න යනවා. ඉතින් අපි මැද මහනුවර හරිය දැන් අපි ඉන්නේ. අපි දැන් මයංගන පාරේ යන ගමන් ඉන්නේ. අපි කැම්පින් වලට ඔක්කොම පුරවගෙන සහන්ගේ සෙජරෝ එකේ දාගෙන යන ගමන් ඉන්නේ. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා සෙට් එකම අපි ලස්සන වීඩියෝ එකක් පෙන්වන්න හිතාගෙන ඉන්නවා. හලෝ කට්ටිය, පොඩ්ඩක් පාර පොඩ්ඩක් වැරදිච්ච කේස් එකක් තියෙනවා. කට්ටිය හොයාගෙන යන්නේ. දැන් මෙතෙන් ත්‍රිවිල් එකකුත් ගන්නවා. සාමාන්‍ය එක වාහනයක වගේ යන තමයි ඉඳ තින්නේ මම පාරේ. දැන් පාර ආගෙන පිටිපස්සේ යනවා ත්‍රිවිල් අයියගෙන. එයාගෙන නම් පොඩ්ඩක් පාර ආගෙන යන්නේ. බලමුකෝ අපි පොඩි ගුරු පාරක් තියෙනකෝ එතනින් තමයි යන්න වෙන්නේ. දැන් යාගේ පස්සේ අපි යනවා. ගිහලා බලමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් උඩට ආවා කන්ද උඩට. මෙතන කියන වැවතැන්න කියලා. ඉතින් අපි සහන්ගේ ජීප් එකේ ආවේ. ඔයාලට බයික් වල එන්නත් පුළුවන්, කාර් වල නම් එන්න අමාරුයි. මේගොල්ලෝ යනවා ජීප් එක නවත්තන්න අර පැත්තට. ඉතින් මේ වගේ view එකක් තමයි තියෙන ලස්සනයි. මාර සීසලක් තියෙන්නේ. අපි කිව්වේ දැන් නුවර ටවුන් එක රස්නේ නිසා එච්චර සීසල් නැති වෙයි කියලා. ඒත් මාරම සීසලක් තියෙනවා. පට්ට සීසල ජර්සි එකක් තරම් ආවේ නැහැ. ඔයාලට පේන්නේ නැති view එක මාර ලස්සනයි. ඒ වඩ මම කියන්නේ ඔයාලා අනිවාර්යෙන් එන්න ඕන තැනක් මෙතන ඇවිල්ලා. මාර ලස්සනයි. මේ දවස් ටික අර වැස්ස නැති නිසා වේලිලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති හැමදැනම වේලිලා තියෙන්නේ. මෙන්න මේ වගේ view එකක් තමයි පේන්නේ. මාරම ලස්සනයි. වලාකුළු ලෙවල් එක ඔයාලට පේන්නේ නැති. අන්න අර ගන්න පේනවා. ඇත්තනක මාරම සීතලයි. අපි මුදිලා ඉන්න තැනට. මෙතන තව කට්ටිය ගෑවිලා දැන් කැම්ප් කරන්න හදන්නේ. ඒගොල්ලෝ ඇවිල්ලා තියෙන බයික් වල. වැවතැන්නේ ස්පෙෂල්ලි සහනගේ කොත්තු. සහනගේ කොත්තු තියෙන්නේ. ආදල්ලා සෙට් කරලා. සහන තමයි චෙෆ්. සහන තමයි චෙෆ්. මොකද? ඒ සූෂේ. කෝචෙෆ්. අපි මේ හරිය තමයි කැම්ප් එක ගහන්න හිතාගෙන ඉන්නේ. මෙතන ගිනි වැලේ ගහනවා. මොසන දැම්ම වැඩ පටන් අරන් ඉන්නේ. එහෙනම් අපි කැම්ප් එක ගහමු. ඔයාලම ඉස්සලා වෙන්නද මීදුම තිබ්බේ නැහැ. දැන් බලන්න මීදුම අර කඳු ටික වැහිලා තින්නේ අර පැත්තේ. අපි දැන් කැම්ප් එක ගහලා ඉවරුණා. අපි තමයි අපි හතර දෙනා තමයි මේකට මහන්සිලා වැඩ කරේ. අපි ඔයාලට පෙන්නන්නම් අපේ කුකින් පැත්ත කරන්නේ කවුද කියලා අපි ඔයාලට දැන් පෙන්නන්න හදන්නේ. මේ ඉන්නේ චෙෆ් ඔසා. මොනවද මේ පැකට් එකේ තියෙන්නේ? මේ දෙන කොත්තු.
කොත්තුවද අපිට හදන්නේ අද? කොත්තුවක් තියෙන්නේ. කොත්තුයි මොනවාද? බාබකියු එකක් දාන්න. එනක මැරිනේට් කරලා තියෙන්නේ. ග්‍රිල් එකට දාන්න විතරයි තියෙන්නේ. තව මොන හදන්නේ? කොත්තු ඔම්ලට් එකක් ගන්නවා. ඔම්ලට් එකක් ගන්නවා. මේක වෙලා නිකල් අපරායි මංග ඔයගොල්ලෝ තියෙනවා. මේ සිගර් මන් දාන්න මෙහෙමත් මේ දැන් බිත්තර ටික තමයි දාගන්නේ. ඒක කරගන්නද? Let me say this one time, you make me feel alright, so nice. I know you wanna do more, say less. You can stay the night, you don't gotta go. We could take this slowly, no need to be lonely. Let me take you on this ride, no need to be shy, girl. Yeah, we in the end, it's an option, but wouldn't it be sad if we left this? We got chemistry, the way you look at අපි ඉතින් කොත්තු හදාගෙන ඉවරයි දැන්. දැන් ඉතින් කන්නේ. කන්න තමයි තියෙන්නේ. බාබකියු එකත් ඕකේ. අලුත් දා තියෙනවා මේ තියෙනවා. මෙතනක් තියෙනවා චිකන් නගයක්. චෙෆ් ඔසා දාන ගමන් ඉන්නේ දැන්. දුම දාන්න තියෙනවා. දානවා. මේක තියෙනවා. බානවා වල්ලගේ මුලින්ම නෑ චෙෆ් අන්තිමට බල් හරියන්නේ නැහැ නේ කොරස්. දාන්න මුලින්ම බල කොහමද මරු සිගා ෆීඩ්බැක් කියෝනේ අපිට. රස්නේට තියෙනවා. සුපිරි. මම නම් කලින්ම බැලුවා ඉතින් රස. රස වරික්සෙද. මරු. මකාන් මාත් කන්න යන්නේ. මං ඉන්නේ මෙහෙම ගණන් ගන්නවා. සුල්තාන් වගේ. සුපිරි. මොනවල අපි ගියා. සුපිරි නේද සුරාර. ඒ කියන්නේ මේ දැලව දින්නේ. කඩේ කොත්තුවක් ඔය තියෙන. කඩේ කොත්තුවට රහයි. කඩේ කොත්තු වල. මේ ඒ කොත්තු මොනවද බං මේවා? අදාම කොත්තු. එහෙනම් ඉතින් අපි කාලා කරලා මම ටී-ෂර්ට් එකක් කොළොට දාගෙන ඉන්නේ. සීතල නිසා මං අයිස් කැප් එක මුකුත් ගෙනාවේ නැහැ. මේ ඉතින් අපි කාලා කරලා සින්දුවක් කියලා අපි ඊට පස්සේ නිදාගන්න යනවා. අපි කැම්ප් එකට යනවා. ඉතින් අපි එහෙනම් හෙට උදේම සෙට් වෙමු. නේ? වීඩියෝ බලන්න. view එක ඔයාලට වෙන්නන ලස්සන view එකක් තියෙනවා. උදේට මීදුම පාත් වෙලා. දැම්ටමත් වීදුවේ වැහිලා තියෙනවා. දැන්ටවත් මීදුමේ වැහිලා තියෙනවා ඔයාලට. පේන ඇති. එහෙනම් අපි උදේට සෙට් වෙමු. Good morning guys. ඉතින් අපි දැන් තමයි යහැරුනේ. මාර සීතලයි. හොඳ නිින්ද ගියා. මු තාම නිදි. අචින්ත නිදිද කියලා වෙන්නේ. morning. මේ අපි බැලුවේ එළියට යන්න ප්ලේන් ටිකක්වත් බොන්න. අපි එළියට යන්නද? යා. Good morning. අපේ සහන් ඇතුලේ නිදි. අපි යන්නේ අර පැත්තට. බා. සීදලයි friends. ආරව සීදලක් තියෙන්නේ. මම ටී-ෂර්ට් එකක් අරන් ඉන්නේ. අම්මෝ. අර ඈතින් පේන්නේ වික්ටෝරියා ජලාශය. නිල් පාටට වෙන දැන් කඳු සෙට් එකක් මාර ලස්සනයි.
එහෙනම් අපි යනවා ප්ලේන් ටිකක් බොන්න. කටහඬ එහෙම වෙනස් වෙලා තියෙන්නේ අපි. සවුන්ඩ් කාඩ් එක ගිහලා තියෙනවා. සවුන්ඩ් කාඩ් එක ගිහිලා තියෙන්නේ. ඩයස් දාගන්න දාඩි. මේ විදිහට තමයි අපි හිටපු තැන වෙන්නේ. කීයද රැතන අපි ගෑස් එකයි වතුර එකයි අරගෙන යමු රෑ උයපු තැනට. ඊයේ මෙතනට ඇවිල්ලා හිටිය චූටි බල්ලෙක් බලු පැටියෙක්. මෙතනට ඇවිල්ලා අපි කෑම හොදුන කාලා මේ හරින්නේ යාගේ අම්මද කොහෙද මම හිතන්නේ. ෆ්‍රෙන්ඩ්ස් අර බල්ල තුන් දෙනා මේ නිකන් නරි වගේ මට නම් පේන්නේ. මේ සෙල්ලම් කරන එහාට දුවනවා මෙහාට දුවනවා. හස්කිලත් වගේ පොඩ්ඩක්. හස්කි නරි බල්ලෝ මික්ස් එකක්. ඉතින් මෙන්න මේ වගේ ඉංගුරු දාලා නැහැ හැබැයි ප්ලේන් ටිකක් මෙන්න මේ වගේ ප්ලේන් ටිකක් අර වගේ view එකක් දිහා බලන් බොද්දි තියෙන ආතල්ලේ වචනෙන් කියන්න අමාරුයි. ඔස්සතගේ ප්ලේන් ටික හොඳයි මාරයි සුපිරි. අපි කාලා බීර දැන් යන්න ඕනේ. අපි උදේ ආහාරය සකසන ගමන් ඉන්නේ. පුරුදු පරිදි chef Osa on fire. මෙතන නූල්ස් එකත් ටැක්ස් එකල්ලා තියෙනවා ඉතින්. ආසින්ද වලාගෙන ඉන්න කන්නේ කොයි වෙලාවෙද කියලා. කැමරා අධිපති. ප්ලාස්ටික් කනෝ. මේවට එක ගල් වෙලා මිදිලා තිබ්බේ. ඊට පස්සේ මේ ඔසාගේ මග පෙන්වීම යටතේ අපි මම මේ ටික දැම්ම මේක ඇතුළට. අපිට දාන්නද? අපිට කියන්න ඊර ඇච්චද? ඊර ඇච්චද කියලා මම කතා කරන්න කැමතියි. මෙයා වලන් ඉන්න ඉතින් අපි කෑම හදන දිහා අපි අපිට යාට දෙන්න දෙයක් නැහැ. ඇත්තටම කිව්වොත්. ඒත් අපි යාන උල්ස් කන්නේ නැහැ කියලා අපි හිතනවා. එයා අපි දිහා බලාගෙන ඉන්නවා. අපි කෑම දෙයි කියලා හිතාගෙන අපි කෑම දෙනවා. අපි දීලා බලමු කොත්තු මී ටිකක් කාලා බලයිද කියලා. දැන් අපි ටින් ටික අකුලගෙන යන්නත් ඕනේ ෆ්‍රෙන්ඩ්ස්. අපි යනවා අද ගෙදර. අපි කොළඹ යන්න ඕනේ අද. සාන්ලෑ ගෙදර ගිහිල්ලා ජීප් එකේ බරු ටික බාලා ටිකක් වෙලා ඉඳලා අචින්තගේ කාර් එක අරගෙන අපි යන්න ඕනේ කොළඹ බලා 12:01 විදිහට යන්න තමයි හිතන් ඉන්නේ. මම ටී-ෂර්ට් දෙකක් ගෙනන් ඉන්නේ. සීසලයි. ජැකට් එකක් ගෙනාව නැති නිසා. මෙතන බලන්න ගහක් තියෙනවා ලස්සන. ආවල වේනා තියෙනවා. අපි ආපහු යම් අපේ කට්ටිය ඉන්න තැනට. අර හරි බලයින්.
කර ඇස් දෙකේ මිරිකා අන්න එම අපි ෆොටෝ ගෑම්. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් යන්න හදන්නේ අපි වැල ටෙන්ට් එක ගලවන්නේ. ටෙන්ට් එක ගලවලා දාන්න හදන්නේ. එහෙනම් ටෙන්ට් එක ගලවලා සෙට් වෙමු. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි ගෙදර ගියමු. එහෙනම් අපි ගෙදර ගිහිල්ලා හම්බෙමු.